එක නගරයක බොහොම දක්ෂ තරුණයෙක් හිටියා. හැබැයි එයා හරිම දුකෙන් හිටියේ එයාගේ අසාර්ථක වීම ගැන. එයා බොහොම මහන්සි වෙලා වැඩ කරනවා. හැබැයි එයා බලාපොරොත්තු වුණු ප්‍රතිඵලය එයාට ලැබුණේ නැහැ. උදේ ඉඳන් රෑ වෙනකන් වැඩ කළත් එයා බලාපොරොත්තු වුණු ජීවිතය, බලාපොරොත්තු වුණු මූල්‍ය නිදහස එයාට තිබුණේ නෑ. හේතුව හැම වෙලාවෙම එයා අසාර්ථක වීම. සාර්ථක වෙන්න ඕනේ කියන උත්සාහය මේ තරුණයාට තිබුණත් සාර්ථකත්වය හැම වෙලාවෙම තිබුණේ ඔහුට හුඟක් දුරින්. මේ නිසා මේ තරුණයා හිටියේ හරිම කලකිරීමෙන්. හැමදේම එපා වුණු සිතුවිල්ලෙන්. එක දවසක් මේ තරුණයා තීරණය කරනවා තමන්ගේ නගරයට අල්ලපු නගරයේ ඉන්න සෙන් මාස්ටර්ව ගිහිල්ලා හම්බ වෙන්න. හමු වෙලා ඔහුට මේ දේවල් ටික කියලා ඔහුගෙන් උපදේශයක් ගන්න. මේ තරුණයා සෙන් මාස්ටර්ව මුණ ගැහෙන්න යනවා. සෙන් මාස්ටර් හිටියේ නගරයෙන් ටිකක් ඈතට වෙන්න පුංචි කුටියක. සෙන් මාස්ටර් හමු වෙලා මේ තරුණයා කියනවා, මාස්ටර් මගේ ජීවිතේ හරිම කනස්සල්ලෙන් පසුතැවීමෙන් කියාගන්න බැරි ආතතියකින් ගෙවන ජීවිතයක්. මම හැමදාම උදේ ඉඳන් රෑ වෙනකන් මහන්සි වෙලා වැඩ කරනවා. හැබැයි මට මගේ මූල්‍ය නිදහස, මං බලාපොරොත්තු වෙන ජීවිතය කවදාවත් මට ලැබුණේ නෑ. මගේ උත්සාහයන් සියල්ලම වතුරේ ගියා කියලා හැඟීමක් මට තියෙනවා. ඇත්තම කියනවා නම් මාස්ටර් මට දැන් එපා වෙලා තියෙන්නේ. මොකද මේ කිසිම දෙයක සාර්ථකත්වයක් නැති නිසා. සෙන් මාස්ටර් මේ තරුණයා කියන දේ බොහොම සංසුන්ව අහගෙන හිටියා. එහෙම අහගෙන ඉඳලා මේ සෙන් මාස්ටර් ඊළඟට කළේ තමන්ගේ බල්ලා දිහාවට හැරිලා ඌ ළඟට යන එක. එහෙම ගිහිල්ලා මේ සෙන් මාස්ටර් කියනවා, මං ඔයාගේ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නම්. හැබැයි ඊට කලින් ඔයාට පුළුවන් ද මගේ මේ බල්ලව ඇවිද්දවල එක්කන් එන්න? උදේ ඉඳන් ඌව ඇවිද්දවන්න එක්කන් යන්න මට බැරි වුණා. ඔයා ආපහු ආපු ගමන් මං ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ කියන්නම් කියලා තමයි සෙන් මාස්ටර් කිව්වේ. තරුණයා ඒ වැඩේට කැමති වුණා. කැමති වෙලා බල්ලවත් එක්කගෙන ඇවිදින්න ගියා. පැය භාගයකට විතර පස්සේ ඔහු බල්ලත් එක්ක ආපහු ආවා. මේ තරුණයාගේ මූණ අලුත් වෙලා, ෆ්‍රෙෂ් වෙලා, අමුතු ජවයක් මූණේ තිබුණා. හැබැයි බල්ලා නම් හිටියේ හොඳටම හති දදා. දිව එළියට එන තරමට බල්ලා හති හලනවා. සෙන් මාස්ටර් මේ වෙනස දැක්කා. දැකලා සෙන් මාස්ටර් මේ ගැන අර තරුණයාගෙන් අහනවා. ඔයා නම් ටිකක් ෆ්‍රෙෂ් වෙලා. ඒත් ඇයි මේ බල්ලා හති හලන්නේ? බල්ලට හොඳට මහන්සි වගේ. ඔය දෙන්නම ගියේ එකම පාරේ නේද? එකම වෙලාවටනේ පිටත් වුණේ. අනිත් එක ආපහු දෙන්නම ආවෙත් එකම වෙලාවට. එතකොට ඇයි මේ බල්ලට විතරක් හති? එතකොට තරුණයා මෙන්න මෙහෙම උත්තරයක් දෙනවා. මාස්ටර්, අපි දෙන්නම ගියේ එකම පාර, එකම මාර්ගයක. හැබැයි මේ බල්ලා තව බල්ලෙක් දැක්කහම ඒ බල්ලා පස්සෙන් වේගෙන් දුවගෙන යනවා. එහෙම ගිහිල්ලා ආපහු මං යන මාර්ගයටම එනවා. ටික වෙලාවක් මාත් එක්ක ඇවිදිනවා. ආපහු බල්ලෙක් දැක්කහම ඒක පස්සේ බුරාගෙන එලෝගෙන යනවා. එහෙම ගිහිල්ලා ඒ බල්ලොත් එක්ක පොර කාලා ආපහු මං යන පාරටම එනවා. මෙහෙම කීප සැරයක්ම වුණා. ඒකයි මේ බල්ලට මෙච්චර මහන්සි. ඒ කතාව අහගෙන හිටිය සෙන් මාස්ටර් හිනා වෙලා මෙන්න මෙහෙම කියනවා. ඔබ ඇහුවා නේද මගෙන් කොහොමද සාර්ථක වෙන්නේ කියලා? ඕක තමයි උත්තරේ. තරුණයා අහනවා මේ ඒ කිව්වේ මාස්ටර් මට හරියට මේක තේරුන්නේ නෑ. මෙහෙමයි. මේ බල්ලා වගේ ඔබත් ඉලක්ක ගොඩක් පස්සේ හඹාගෙන යනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ඔයා ඔයාගේ මූලික ඉලක්කයෙන් ඈතට යනවා. අලුත් අදහස් පස්සේ ගිහිල්ලා ආපහු පරණ ඉලක්කයටම එනවා. එතකොට ඔබේ ගමන හරියට ගිහිල්ලත් නෑ. හැබැයි හුඟක් මහන්සි. කිසිම දෙයක් සාර්ථක වෙලත් නෑ. අලුත් අදහසක් ආවහම ඔයාගේ මුළු අවධානයම ඒකට දෙනවා. ඒක පස්සේ හඹාගෙන යනවා. එතකොට ඔයා යන ඔයාගේ ඉලක්කයෙන් ඔයාම ඈතට යනවා. ඔයාට සාර්ථක වෙන්න ඕනේ නම් මුලින්ම හරි ඉලක්කයක් හදාගන්න. ඒකට නිවැරදි සැලැස්මක්.